Hello everyone. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති ලංකාවට hair transplant ගෙනාවේ කේශ transplant ආයතනය. දැන් අවුරුදු 12කට කලින් අපි තමයි ලංකාවේ හුඟක් මිල අඩුවෙන්ුත් කෙස් හිටවන්නේ. අපි පුළුවන් තරම් උපරිම සේවයක් දෙන්න බලනවා අපේ clientsලට. මොකද කෙස් යන එක මානසික වදයක් වුණ දෙනකොට ඉතින් අපි බලාපොරොත්තු තියෙන දියුණුම තාක්ෂණ ලංකාවට ගෙනල්ලා හොඳ ලස්සනට ලංකාවේ කෙස් කළමක් ආයෙ තරම් දෙන්න ස්ථිර දෙයක් වෙන්න. දැන් ලබන මාසෙන්ද අපි තුර්කියේ තියෙන දියුණුතුම තාක්ෂණ ලංකාවට ගේනවා. තුර්කිය තමයි හොඳම කෙස් සිටවීම කරන්නේ. අපි ලංකාවේ කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් එක මාර්ගයෙන් තමයි තුර්කියේ ක්‍රමවේදය කරගන්න පුළුවන් වෙන්නේ. අපි විතරයි සෆාය තාක්ෂණය කරන්නේ. දැන් ලබන මාසෙන්ද සෆාය ප්‍රයිම් එක කරන්නේත් අපි විතරයි. ඉතින් ඒකට අපි රජයේ බලපත්‍ර අරගෙන තිනවා. මේ පේන්නේ අපේ ලපටබන් බලපත්‍රය. ඒක හරහා අපිට දැන් සෆාය ප්‍රයිම් එක ලංකාවට ගේන්න පුළුවන්. ඉතින් මේක fully registered clinic එකක්. අපි කරන්නේ තුර්කියේ සෆාය තාක්ෂණය. දැන් අපේ මිල අපි හුඟක් අඩුවෙන් තියන්නේ. හැබැයි දැන් ලක්ෂ 3.5ක් විතර යනවා. හැබැයි ඒක වටිනා සේවයක් වෙන හින්දා ඒ මුදල ඇත්තටම තුර්කිය ගිහිල්ලා කරනවට වඩා හුඟක් මිල අඩුයි. මොකද තුර්කියේ ගිහිල්ලා කරනවා නම් සාමාන්‍යයෙන් ලක්ෂ 20කට වැඩි යනවා. ඒ hair transplant විතරක්. ඉතින් flights අනිත් hotel stays එහෙම එකතු කරලා ගත්තොත් ලොකු වියදමක් යනවා. අනිත් එක ලංකාවේ කරන එකේ වාසිය තියෙන්නේ අර තුර්කියේ හම්බ වෙන තාක්ෂණයම මෙහි හම්බ වෙනවා. නමුත් අපේ දීර්ඝකාලීන සේවයක් අපි ලබා දෙනවා අපේ clientsලට. මොකද අපේ තියෙන WhatsApp group එකක් කේශ transplant family කියලා. ඒක හරහා උපදෙස් ඕන්ලාක් ගන්න පුළුවන්. අපි වෙලා ඕන්ලාක් හම්බෙන්න පුළුවන් කිසිම අය කිරීමක් නැහැ. ඊට අමතරව තියෙන කෙස් ටික ආරක්ෂා කරන්න අපි ඔක්සිජෙට් කියලා ට්‍රීට්මන්ට් එකක් දෙනවා ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය. ඒක බෝතලයක් 50,000ක් විතර යනවා. නමුත් අපෙන් නොමිලේ අපේ ක්ලයන්ට්ස්ට තියෙන කෙස් ටික රඳවන්න බෙහෙත් කරනවා. ඉතින් ඔයගොල්ලන්ටත් කෙස් හිටව ගන්න උවමනාවක් තියෙනවා නම් අමතන්න 076 99 65 660 හෝ 074 360 0671. මේ හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේශා ට්‍රාන්ස්ප්ලාන්ට්